පැහැදිලිව හරි විදියට තේරෙන සිංහල ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් මේ වාක්‍ය 20 ඔයා ඉවර වෙනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. He lives behind the market. He lives behind the market. එයා පොළ පිටිපස්සේ තමයි ජීවත් වෙන්නේ. කියන්නේ එයාගේ ගෙවල් තියෙන පොළ පිටිපස්සේ වෙද්දී ඒක නිසා තමයි එහෙම කියන්නේ. He lives behind the market. එතකොට ඔයා ජීවත් වෙන්නේ පොළ පිටිපස්සේ කියලා කියන්න ඕන නම් I live behind the market. I live behind the market. මේක නම් හරිම සරල වාක්‍යයක්. Where does he live? Where does he live? එයා කොහෙද ජීවත් වෙන්නේ? එයා කොහෙද ජීවත් වෙන්නේ කියලා තමයි මේ අහන්නේ. සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් හම්බුනොත් එහෙම අපි සාමාන්‍යයෙන් විශේෂයෙන්ම කරලා අහන ප්‍රශ්නයක්නේ මේක. Where does he live? Where does he live? එයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? වගේ ආදේශ කරලා කියන්න පුළුවන්. Let her play with her friends. Let her play with her friends. ඇයට ඉඩ දෙන්න එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. එයාට ඉඩ දෙන්න එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. සමහරට පාඩම් කරලා ඉවර වුණාට පස්සේ ප්‍රශ්නයක් නැහැ නේ කොහොමද සෙල්ලම් කරන එක. Let her play with her friends. එයාට ඉඩ දෙන්න එයාගේ යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. He is still very young. He is still very young. එයා තාමත් තරුණයි. එයා තාමත් ගොඩක් තරුණයි. තරුණයි කියන්නේ සාමාන්‍ය තරුණ වයස කියලා කියන අවුරුදු 20 20 ගණන් වල ඉන්න අය වගේ වෙන්න ඕනේ. He is still very young. වයසින් වැඩි වගේ මූණෙන් පේන්න තියෙනවා සමහර අය. ඒ වුණත් තරුණයි නම් එහෙම කියලා කියන්න පුළුවන්. He is still very young. එයා තාමත් තරුණයි. ගොඩක් තරුණයි. Don't be cruel to your son. Don't be cruel to your son. Cruel කියන්නේ නපුරු කියන එකනේ. Don't be cruel to your son. ඔයාගේ පුතාට නපුරු වෙන්න එපා. ඔයාගේ පුතාට නපුරු වෙන්න එපා. එහෙම කියලා කියනවනේ. දැන් ඒක වෙනස් කරලා වාට කියන්න ඕන නම් ඔයාගේ දුවට නපුරු වෙන්න එපා කියලා. Don't be cruel to your daughter. Don't be cruel to your daughter. ඔයාගේ දුවට නපුරු වෙන්න එපා. That is better. That is better කියලා කියන්නේ ඒක වඩා හොඳයි කියලා අපි වාක්‍යයක් කියන්නේ අර සිංහලෙන්. That is better. ඒක වඩා හොඳයි. එහෙම කරන එක වඩා හොඳයි කියලා අපි කියනවානේ. That is better. මම ඔයාලට පස්සේ කතා කරන්නද? මම ඔයාලට පස්සේ කතා කරන්නද කියලා දුරකථන ඇමතුමක් අරන් තියෙනලා කතා කර කර ඉඳලා නිකන් හරි කතා කරනවා. කතා කරලා ඇති වගේ කියලා දැනුත් අපි කියනවානේ. මම ඔයාලට පස්සේ කතා කරන්නද? Shall I call you later? Shall I call you later? කියලා ඔයා කියන්න ඕන. Shall I call you later? මම ඔයාලට පස්සේ කතා කරන්නද? එහෙම නැත්නම් ඔයාලට කියන්න ඕන නම් මම එයාට පස්සේ කතා කරන්නද? Shall I call him later? Shall I call him later? මම එයාට පස්සේ කතා කරන්නද? There is no signal. There is no signal. දන්නවා සමහර පළාත්වල සමහර ගම් පළාත්වලට signal coverage එක ගොඩක්ම මදි. network coverage එක ගොඩක් මදි. එහෙම නම් අපිට කියන්න පුළුවන් signal නැහැ. signal නැහැ කියලා කියන්නේ ෆෝන් එකට. There is no signal. There is no signal. signal නැහැ. Your voice is not clear. Your voice is not clear. ඒ කියන්නේ ඔයාගේ කටහඬ පැහැදිලි නැහැ. ඔයාගේ හඬ පැහැදිලි නැහැ කියලා කියන්නේ අපි සමහර අය කතා කරනවා පැහැදිලි වෙන්නෙම නැහැ. ඉතින් ඒක නිසා තමයි මෙතන කියලා දෙන්නේ your voice is not clear. ඔයාගේ හඬ පැහැදිලි නැහැ. clear නැහැ. ඉදිරි මාස කිහිපය තුල නම් ඔයාලට මේ වාක්‍ය හොඳටම දැනගන්න පුළුවන්. give me a vote. give me a vote. vote කියන්නේ ඡන්දයක් කියන එක. vote කියලා කියන්නේ ඡන්දයක් කියන එක. give me a vote. මට ඡන්දයක් දෙන්න. මට ඡන්දයක් දෙන්න කියලා ඉල්ලගෙන එනවනේ. give me a vote. මට ඡන්දයක් දෙන්න. Are you contesting this election? Are you contesting this election? දැන් ඔය ඡන්ද ඉල්ලන්න බලාපොරොත්තු වෙන අපේක්ෂකයෝ ඉන්නවනේ. අන්න ඒගොල්ලෝගෙන් තමයි අපි මේ ප්‍රශ්නේ අහන්නේ. Are you contesting this election? ඔයා මේ මැතිවරණයට තරඟ කරනවද? ඔයා මේ මැතිවරණයට තරඟ කරනවද? contest කියන්නේ තරඟ කරනවා කියන එක. this election කියලා කියන්නේ මේ මැතිවරණයට කියන එක. Are you contesting this election? මේක කියන්නේ ආයෙත් ඡන්දේ කිට්ටු වෙනකොට I couldn't come to the village after the election. I couldn't come to the village after the election. මට ගමට එන්න බැරි වුණා. මැතිවරණයට පස්සේ මට ගමට එන්න බැරි වුණා. ඒගොල්ලෝ බොරුවට හරි කියන්නේ කතාවනේ. I couldn't come to the village after the election. මට ගමට එන්න බැරි වුණා ඉලෙක්ෂන් එකට පස්සේ. එහෙම නැත්නම් ඡන්දෙට පස්සේ. මේක පාසල් යන ළමයින්ට නම් ගොඩාක් විශේෂ වාක්‍යයක්. There was an assessment. assessment කියන එක නම් හොඳටම දන්නවා. පැවරුම ඇගීම කියන එක. There was an assessment. ඇගීමක් තිබුණා. ඇගීමක් තිබුණාට පස්සේ බලනවා කාටද ලකුණු වැඩියෙන්ම තියෙන්නේ. එහෙම බලලා තමයි ගොඩක් වෙලාවට තහවුරු කරන්නේ. මෙයා තමයි හොඳ, මෙයා තමයි අඩුම ලකුණු ගන්න තියෙන්නේ කියලා. There was an assessment. ඇගීමක් තිබුණා. I can't believe what you say. I can't believe what you say. මට පිළිගන්න බෑ. ඔයා විශ්වාස කරන්න බෑ ඔයා කියන දේ. මට ඔයා කියන දේ විශ්වාස කරන්න බෑ කියලා අපි කියනවනේ.
මට විශ්වාස කරන්න බැරි ජාතිය කතාවක් කවුරුහරි කිව්වොත් එම මට විශ්වාස කරන්න බෑ වා කියන දේ. I can't believe you what you say. I can't believe you what you say. වා කියන දේ මට පිළිගන්න විශ්වාස කරන්න බෑ. ඉස්කෝලේ යන කාලේදී නිකමට හරි ළමයි දෙන්නෙක් රණ්ඩු වුණොත් නැත්තම් රංචුවක් පිටින් රණ්ඩු වුණොත් කණ්ඩායමක් වශයෙන් හරි රණ්ඩු වුණොත් එහෙම ප්‍රින්සිපල් කියනව නේද? ඔයාගේ දෙමාපියන්ට කියලා ලියුමක් ලියවගෙන ඉන්න ලියුමක් අරන් එන්න කියලා. ඒක තමයි කියන්නේ you should bring a letter from your parents. You should bring a letter from your parents. ඔයාලගේ දෙමාපියන්ට කියලා ලියුමක් අරගෙන ඉන්න ඔයා. You should bring a letter from your parents. ඔයා ලියුමක් අරන් එන්න ඕන දෙමාපියන්ට කියලා. You were absent yesterday. You were absent yesterday. ඔයා ඊයේ ආවේ නෑ පැමිණියේ නෑ දැන්. පාසලේ කතාව මම කියන්නේ නිකන් හරි හිතලා බලන්න පාසලේදී ඊයේ නොදැනුවත් කොහොම හරි නොදන්නවා හරි කොහොම හරි ආවේ නැත්තම් absent mark එකක් වැටෙනවනේ. absent විදිහට mark කරනවනේ. ඉතින් ඒක තමයි කියන්නේ මෙතන you were absent yesterday. ඔයා ඊයේ පැමිණියේ නෑ ආවේ නෑ. May I leave a little early? May I leave little early? මම පොඩ්ඩක් වේලාසනින් යන්නද? මම පොඩ්ඩක් වේලාසනින් යන්න සමහරට පොළට යන්න පුළුවන්. රැකියාවක් කරන කෙනෙක් පොළට යන්න පුළුවන්. නැත්නම් එහෙම නැත්නම් විශේෂ රාජකාරී විශේෂ ගමනක් යන්න තියෙනවා කියලා දන්නකො එහෙම වුණොත් එහෙම May I leave little early කියලා ප්‍රධානියෙන් අහන්න පුළුවන්. May I leave little early? මම වේලාසනින් ටිකක් වේලාසනින් යන්නද? I have done everything. I have done everything. මම හැම දෙයක්ම කරලා නිම කරලා ඉවරයි කියන එක තමයි මෙතන කියන්නේ. I have done everything. වටනිකමට හරි කියන්න ඕන නම් ඇය හැම දෙයක්ම කරලා ඉවරයි. නිමා කරලා ඉවරයි කියලා. She has done everything. She has done everything. එහෙම කියලා කියන්න පුළුවන්. How many do you want? How many do you want? ඔයාට කොච්චර ඕනේද? ඔයාට කොච්චර ඕනද? ගණන් කරන්න පුළුවන් දේවල් නම් තමයි how many දාලා යොදන්නේ. many දාලා අහන්නේ. How many do you want? ඔයාට කොච්චර ඕනද? ඔයාට කොච්චර ඕනද? කඩේකට බඩු ගන්න ගියාම නම් මේ වගේ ගොඩාම වැදගත් වෙනවා. How many do you want? ඔයාට කොච්චර ඕනද?